ඉතින් ඔයාලව අපේ Gaming with Sinu YouTube channel එකේ දෙවනි vlog එකට පිළිගන්නවා. ඉතින් අද අපේ ගේම් එක ප්ලේ කරන්න අපේ මල්ලි ඉන්නවා. අද මම නෙමෙයි ප්ලේ කරන්නේ. හරි, එහෙනම් මේ තියෙන අයියා අරන් ගිය බස් එක නේ. ඔව්, ඕක. මේ තියෙන අයියා අරන් ගිය මල්ලි බස්. ගැරේජ් එකට දාන්න පොලිසියෙන් ඇල්ලුවයි? නෑ, ඇල්ලුවේ නෑ. ඇල්ලුවේ නෑ. අපි කානුවකට පෙරළුණා. මං එතනින් ගේම් එක ඉවර කරා. ආ. මල්ලි පොඩ්ඩක් මොඩිෆයි කරන්න හදන බස් එක. හරි එහෙනම්. රුපියල් 100 දියේ. නෑ, අපි නිකන් ගන්න පුළුවන්. පුළුවන්? ඔව්. ඔව්. නිකන් පුළුවන්. සල්ලි ඕනේ නෑ. අපි එහෙනම් බෆර් එකක් ගමු. බෆර් එකක් බලන්න මල්ලි. ලස්සනකට මොකක්ද තියෙන්නේ? අර මේක හොඳයි නේ. මුල එක නේ? ඔව්, ඒක ඔව්, හොඳයි. ඒක හොඳයි. අපි එහෙනම් යාළුවනේ කණ්ණාඩියට යමු. සයිඩ් කණ්ණාඩියට. මේ වගේ. ඒක නම් කැතයි නේ. කැතයි. මේක හොඳ. මුලින්ම අපි යාළුවනේ මේක ස්ප්‍රේ එක ගහන් ඉමුකෝ. මොකද්ද හොඳ? ඕක නෙමෙයි. මේ ආස සම්රජනයනේ. ඒක සම්රජනද? ඔව්, මේ පර්පල් කුයි. ඒක ගහ. හරි, ඒකට හරියට කණ්ණාඩි දෙකක් බලනවා අපි. ආ, ඒක මරුනේ. මේක මරුද? ඔව්. ආ. ඒක හොඳයිලු. ඊළඟට අපි මෙතනට දානවා මේ වගේ එකක්. මේ වගේ එකක්ද? මෙතෙන් දැම්මම මෙතෙන් පොඩි ලයිට් එකක් එනවා. නිකන් ඔහොම. ඒක හොඳයි එහෙනම් නේ කලින්. මේකද? කලින් ඔව්. මේකනේ? ඔව්. ආ. ලයිට් එකක් එනවා. හරි යාළුවනේ, එහෙනම් අපි මේක දාමු. මේකද මේකද? අර කලින් එක හොඳයි නේ. මේක. ඊළඟට යන්න අපි මෙතනට උඩට දාගමු. ලයිට් එකක් ආව ඉතින් ඔන්න සන් දකින්න කෂ් එක. මේකද? මේකද? ඔව් හොඳයි නේ. මේකද? ඔව්. හරි. මේක ලයිට් එක එන එකද ඔයාට ඕනේ? ඔව්. නෑ මේක. අර යන අපි ඉස්සරහ වැඩ ටික හරි, ඉවරයි. එහෙනම් ඉස්සරහ වැඩ ටික මම බැලුවා. දැන් අපි මල්ලි බලලා හදාගනි පැත්තේ වැඩ පිටිපස්සේ වැඩ ඔක්කොම. දැන් මෙතෙන්ට ඒ ටික දාමු. පිටිපස්සේ මෙයා අනිත් පැත්තේ යන්න. ඊට පස්සේ මෙතෙන්ට ආයෙත් අපි මෙහෙම එකක් දාගමු. ඔයාට ඕනේ දාන්න. එතන උඩට බලමු මොකද කියලා. ඒවා ඕනේ. නේ. මොකද හොඳ කියන්නේ මෙතෙන්ට? මොකද? අර අරක පළවෙනි එක. මේකද? ඔව්. හරි. අපි පිටිපස්සට යමු. කොඩියක් දාන්න පුළුවන් නේ? ඔව්. හරි, ශ්‍රී ලංකා කොඩිය. මෙතනින් මේක දාගමු. මෙතනින් හොඳයිද මේක? මොකද හොඳ? ඔව් හොඳයි. මේක? හරි. කාපට් එක දාගමු. උඩට මොකද්ද හොඳ? ඔව් හොඳයි. මේක? හරි, අපි ඇතුළට යමු. ඇතුළට පුළුවන්. ඔව්. මෙතන මේකද මේකද? ටීවී එක හොඳයි. මෙතෙන්ටත් එකක් දාගමු. මෙතෙන්ට එකක් දාගමු මෙහෙම එකක්. මේකද ඒකද? අර හොඳයි නේ කලින්. මේක හොඳයිලු. ඒ ස්ප්‍රේ එක හරි ඉතින්. එන්ජිම දෙක තියන්න බැහැනේ නේ. ෆෝන් එක. එන ඒක රෝද අපි මේ දෙක දාමු. ස්ටියරින් වීල් එක අපි දාගමු මෙහෙම. හරි එහෙනම්. මල්ලි ඉතින් මල්ලි ෆුල් මොඩිෆයි කරලා තියෙන දැන් අපේ දැක්කනේ අපි කලින් පළවෙනි වීඩියෝ එකේ තියෙන බස් එක දැන් මල්ලි ඒක මොඩිෆයි කරපු විදිය තමයි ඔය. එහෙනම් අපි මල්ලි හදන්නේ නැතුව කොහෙවත් යන්නේ නැති මල්ලි නිකන් වටයක් දාන්න තමයි හදන්නේ. මං නිකන් වටයක් දාන්න. මේන් මෙනු කියන එක නේ. ඔව්. කොච්චර පාඩම් කරත් මතක හිටින්නේ නෑ නේද? එහෙනම් දැම්ම මේ වීඩියෝ එක සේව් කරගන්න. මොකද මේ වීඩියෝ එක ඔයාගේ ඊළඟ එක්සෑම් එක ලේසියෙන්ම ගොඩ දාන්න උදව් කරන වීඩියෝ එකක්. හරි යාළුවනේ. ඉතින් අපි බස් එක අරන් එළියට ආවා. ඔව් දැන් අපි බස් එක පොඩ්ඩක් වටේ බලලා පෙන්නන්න මෙහෙම තියෙන ඉස්සරහා තියෙන මෙහෙම. ඔව් ඉස්සරහාම ගානට තියෙනවා. අවුලක් නෑ. මෙතනින් මේ අර මං කිව්වේ මේ මෙතන මේකටම හරියන මේ ලයිට් ටිකක් එනවා කිව්වේ. ඔව්. ඒ තියෙන මේ ටික. ආ. ඒක දාන්න පුළුවන්? ඈ? දාන්න. ඔව් දාන්න පුළුවන්. අපි ඔන් කරලා. ඔව්, ශ්‍රී ලංකා කොඩි යාළුවනේ. ඇයි? අම්මා. වීදුර ඇතුළටත් ගිහින්. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. අපි ඔය දැන්ම ලයිට් එක දාලා පෙන්නන්නම්. ආ ඔව් ලයිට් එක දාන්න. හරි එහෙනම් අපි බස් එක ඇතුළට යමු. වැදුනත් ඒක අරන් බස් එකේ. එහෙනම් යාළුවනේ නගිමු. ටක් ගාලා යමු. මේකට සේරම ටික දාගමු අවුට් ලයිට්. ඊට පස්සේ LED light. මේකත් දාගමු. ඔබ මේ ඇතුළ දැම්මේ නෑ LED. ආ LED. ඔහොම තමයි ඉස්සරහ අපි ලයිට්. මේ තියෙන අර ලයිට් එක. මේ මිනිස්සු. අම්බෝ ඒ ටික කියන්නේ මේ මේ අර ඒවත් මරු. ඔය ඉතින්. මෙන්න මෙහෙම ඇස් ගහනවා. ඇස් ගහන බස් එකක් තියෙ. මෙන්න මෙහෙම තමයි ඉස්සරහා තියෙන්නේ. ඉස්සරහා නම් මරු ඉතින්. අපි බලමු පැත්ත. ඔව්. පැත්තත් අවුලක් නෑ. ඔව් දැන්. එච්චර අවුලක් නෑ ඉතින්. දැන් එළියට ඇවිල්ලා. මෙන්න මෙහෙම තමයි ඉතින් පිටිපස්ස තියෙන්නේ. එහෙනම් අපි ඇතුළට යමු. දැන් අපි ඇතුළ බලමු. ඔව් අපි ඇතුළ බලමු. මේ තියෙන පිටිපස්ස දැක්කනේ ඔයාලා. මේ ඉස්සරහා මේ ටික ලයිට් පත්තු වෙලා මෙතෙන් LED එක ගිහිල්ලා මෙන්න මෙහෙම තියෙන ඇතුළ ඉතින්. එතන DJ එක දාලා. එකක් පෙන්නන්න බැරි වුණානේ. මොකක්ද? මට එකක් පෙන්නන්න බැරි වුණා යාළුවනේ ඔයාලට. ෂි. මේ පැත්තද? ඔව් මේ. අම්මට සිරි. DJ එක. පිටිපස්සේ අදනක් තියෙනවා. ඔහොම තමයි ඉතින් අපේ අද චාරිකාවක් නේ. ඔව්. චාරිකාවක් කිව්වට මේගොල්ලෝ කිව්ව නිකන් අපිව අරන් යන්න කියලා. ඔව්. අපි නිකන් වටයක් යනවා. ඔව් ලයිට් දාන්න යන්. සද්ද දානවා අපේ. මං අහලා තියෙනවා මේ ළඟ පොලිසිය ඉන්නවා කියලා. ඔව් පොලිසිය ඉන්න ඉවරයි ලයිට් දාගෙන අල්ලන එක අල්ලන. ඔය ඇත්තටම හිටියොත් ඈ ඇත්තටම ඉන්නේ? හිටියොත් නං ඉවරයි. ආ හිටියොත් නම් ඉවරයි ඈ. මේ හරිය හිටියොත්. නෑ මේ හරිය නෑ. පොලිස් කාරයෙක් ඉන්නවා. ඈ? හරි මත්තන වාහනේ ඌ කෝල් එක ඉස්සරහට යන්න ටක් ගාලා. මෙතෙන් දාගෙන ඉස්සරහත් එක්කෙනෙක් ඉන්නවා. අයියෝ. එයා නම් ගොඩක් අර කෝල් එක. ඔව් එයා ගොඩක් වෙලාවට මේ මෙව්ව ගන්නවා. අපි දාන්න අපි දාන්න. අයියෝ අපේ බස් එක. මේ කවුද මේ? මේ ගෑනු ගෑනු. අත මට වාහනේ නවත්තන්න මල්ලි. ඔඩ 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 ඔඩ. ඌ නවත්තන්න කිව්වා. ඔව්. යන්න අපි නවත්තන්න කියලා යන්නේ. නිකන් බලන්න. මොකද මල්ලි මේ ලයිට් දාගෙන නිකන් මොකද්ද වගේ මොකද? නෑ නෑ මේ පොඩි ට්‍රිප් එකක් සර්. ආ එහෙම බෑ එහෙම බෑ. කෝ ලයිසන් එක දෙන්න බලන්න. ආ සර්. ආ ලයිසන් එක නම් අවුල් නෑ. හැබැයි මෙහෙම ලයිට් දාන් යන්න දෙන්නේ නෑ. අපි දඩයක් ගහන්න වෙනවා. අයියෝ සර් මේ ට්‍රිප් එක අදින් ගැලවන්නම් කෑලි ටික. අනේ සර් අදට විතරක් අදට. නෑ නෑ චාන්ස් නෑ. මේ පාර දඩයක් ගහන්න එනවා. ට්‍රිප් එක ගිහිල්ලා කෑලි ටික ගලවන්න. ෂුවර් ෂුවර්. නෑ නෑ. සර්ට මං පෙන්නන්නම්. දැන් මං කිව්ව චාන්ස් එකක් නෑ. ඔහොම ඉන්න. මං දඩේ ගහනවා. ආ මේ 5000 ගෙවන්න තියෙන්නේ. ඈ. කො ලයිසන් එක සර්? ලයිසන් එක. යනවා සර්. හරි හරි. ආයෙ ලයිට් ඔෆ් කරන් යන්න ඕනේ ඈ. හරි හරි. අනේ ඔයාලා මඩල නේ. අප්පා යන්නත් ඒක නෑ. හරි මල්ලි ඒකනේ. අයියෝ බලන්නකෝ මං. දැන් ඉතින් මේ ට්‍රිප් එක ගිහිල්ලා අපේ බස් එකේ කෑලි ටික නෑ. අයියාගේ බස් එක වගේ ඉතින් කලින් පාර්ට් 1 එකේ නේ. ඒ වගේ තමයි ඉතින්. නෙළුම් කොහෙන්ද තිබ්බේ? නෙළුම් කොහෙන්ද තිබ්බනේ? මාත් දැක්ක නිකන් කොළ පාට එක. අප්පා මෙතනත් පොලිසිය. කෝල් එකක් ඉඳලා ටක් ගාලා. අපේ බස් නෙළුම් කුළුණ. මේ තියෙන්නේ නෙළුම් කුළුණ. ඒ මේ මේකේ දිග මෙතන ඉඳන් මෙතනට. ඔව්. අම්බෝ. මේ ගහලා තියෙන ඔය යාළුවනේ නෙළුම් මේ කට්ටිය උඩ නැගගෙන. ඔව් ඈ. නෙළුම් කුළුණේ ෆොටෝ එකක් ගහගන්න කමක් නෑ නේ ඔයාලා. හරි එහෙනම් අපි යමු නේ. යන්. මොන පැත්තටද යන්නේ? මේ පැත්තට නේ. ඔව්. ඕන පැත්තකට යන්න නිකන් යන්න. මේ ලයිට් ඔෆ් කරන ගන්න මොකද කට්ටිය පොලිසිය ඉන්න වැඩිය. ඔව් නේ ඔෆ් කරත් හොඳයි නේ. ඔව් නේ. හරිනේ. අවුට්ඩෝර් DJ. අම්බෝ ඒකේ සද්දේ තමයි ඈ. ඔව් අම්බෝ කන් දෙකත් ඉවරයි. පොලිස් කාරයෙක් ඉන්නවා මෙතන. එයාගේ ඇඟේ වගේ තමයි. ඒකේ සද්ද ඇහෙන්නේ නෑ අපි කියවන එක. හරි එහෙනම් අපි රිවර්ස් ගමු නේ. ඔව් දැන් ඉතින් වටයක් දාන්න තමයි තියෙන්නේ. දැන් ඉතින් ආයි නවත්තන්නේ නෑ. නෙළුම් කුලටත් ආවා දැන්. ඔව්. මේ මෙතෙන් පෙට්‍රෝල් ෂෙඩ් එකක්ද දන්නේ නෑ. ඇයි ඒ? පෙට්‍රෝල් ටික මදිනේ. මදිද? ඔව් අපි ඉස්සරහා තියෙන්නේ. මිනිස්සු ඉන්නවා තැන් තැන් වල. ඔව් ඒගොල්ලෝ මං හිතන්නේ නෙළුම් කුලට යනවා ඇති. අර උඩ නැගන්. එහා පැත්තේ මොනවද දන්නේ නැති. හයියෙන් යමු අපි. ඕ අම්බෝ වාහනේ දැක්කද? වාහනේ වෙරිලා. හරි යාළුවනේ ඉතින් ඔයාලට එදා වගේම කියන් තියෙන්නේ ඔන්න ඔය නිකන් ඉන්න එක ඔය ලයික් බටන් එකත් චුට්ටක් ක්ලික් කරගෙන යමු. පයින් පාරක් ගන්න එපා. ඔව් ආයේ ඩිස්ප්ලේ එක ගියා කියයි. ඕ නූලෙන් බේරුණේ. ඔව් ඈ. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකට ටච් එකක් දීගෙන යන්න. ඔව්. මේ මෙතන පොලිසිය. අම්මෝ හොඳ ලයිට් ඔෆ් කරන් ගියේ. පොලිස් කාරයෝ වැඩි ඈ. ඔව්. එන්න ඉන්නවා. පොලිස් මහත්වරු තව කොහෙද ඉන්නේ? අම්බෝ මට බැලන්ස් උන් නෑ අප්පා. හරි යාළුවනේ අපි යන් නේ. අර අයියෝ ඉතින් දැන් 5000කුත් ගෙවන්න එපා. ඔව් ඈ දඩ. මේ මෙයා නැවත.